ඉතින් සතිසයි කොහොමද මේ දවස්වල සෙලිබ්‍රිටි කෙනෙක් නේ මේ දවස්වල ඉතින් බිසිනේ මල්ලි වා කෙලිබ සිනමා තරුවක් වෙලා තියෙන්නේ නේ තරුවක් නම් තාම එම වෙලා නැහැ ඔය ඒ කියන්නේ තරුවක් ඒ කියන්නේ තරුවක් වෙන මොන වගේ දේවල්ද කරන්න ඕනේ තරුවක් වෙන්න සෑහෙන දේවල් කරන්න ඕනේ මට එකක් කියන්න තරුවක් වෙන්න තරුවක් වෙන්න ඕනේ තරුවක් වෙන්න තරුවක් වෙන්න ඕනේ තරු කොහොමද ඉතින් අහසේ තියෙනවා अहस कलवर पोईटिकरुआ आस कलुपाट कलुपाट विलाकोट अपे सतीश तरवा नगिंग मूवी स्टाक थिंग अभी हरी सतोषाई इवागे मटस्ती तीन लुक देखें मार लुक्न मंत्र मूवी स्टा लुक् मे ये क्यार्टर इकट्ठा हरियन इकन थिंग बाबा हरियन क्यार्टर इकट्ठा तोरार तीयन බලප නැති කටේට අපි කියන්නේ 800 මූවී එකේ එහෙම මේ ටුක්ක ඩ්‍රයිවර්ගේ චරිතේ රඟපාන්නේ ඉන්ටර්වල් සීන් එකේ ලොකු දෙයක් ඉන්ටර්වල් සීන් එකට එනවා කියන්නේ ඉතින් ඒ අපේ සතිස් අයියා තමයි සතිස් අයියා දැන් මේ මේ मूवी गन तरु गन कथाकर इनकोट इवेंट उत्तीनोवागे लघु प्रश्न टिकट पिकुनगा ओ इतनी गुडाक दख मे क्रिकेट मैच टिकट पिकुनगा बेरो गुडाक दंगलवा ओ सोल्ड आउट की गाली वाला सोल्ड आउट सीनगे तिब्बा दंग अभी पड़ी दया कि बलांगिना अभी आलू अंट नट एंड बोल के लिए वाला प्रोडक्शन कंपनी का कभी पटांग करता अभी तीति मौका रिकर गए दिवन में नत्ते पाए नहीं दत्ते पाए इतने अभी तारुआ के नगे के नगे ने नत्ते पाए इतने नहीं कि आपके कंपनी के नाम नट एंड बोल प्रोडक्शन मैं के दिन विशेष आते तमाई अभी मैं वो हम प्रोडक्शन ने काम कराने इतने अभी हम इवेंट काम कराने इतने අපි මේ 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 සංගීත සම්දර්ශන නැත්තම් ඔය මොකක් කරී මේ පොත් රිලීස් එකක් ඒ වගේ කිසිම ඉවෙන්ට් එකක් කරන්නේ නැහැ. අන්නේ නැහැ. බේසිකලි අපි අපේ ඉවෙන්ට් වල නටන ඒවා සින්දු කියන ඒවා මොකක්වත් නැහැ. හරි. අපේ මුළු නට් ඇන් බෝල් ප්‍රොඩක්ෂන් එකකින් අපි කරන්නේ ඉවෙන්ට් අපේ ඉවෙන්ට් ප්ලෑනින් ටීම් එකෙන් කරන්නේ ස්ටෑන්ඩ් අප් කොමඩි විතරයි. hina වෙන එක විතරමයි. විතරමයි කරන්නේ. වෙන කිසිම දෙයක් නෙමෙයි කරන්නේ. ඒ කියන්නේ ඔයාලට hina යන්නේ නැහැ කියලා වෙලා කිව්වත් ඉතින් කවන්නෑ සල්ලි දීලා තමයි ඉතින් ඔයාලා ඒක ඩිසයිඩ් කරන්න ඕන. ඔව්. සල්ලි දුන්නාන් පස්සේ hina ගියත් එකයි නැතත් එකයි අපිට ඒක තනිය හැට ඇනෙන සීන් තියෙන්නත් පුළුවන්. ඉතින් ඒක ඉදිරි කරන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ සල්ලි ගිහුවා නම් බොරුවට හරි අර ස්මයිල් ඉන් පේන් කියලා තියෙන අර ඉමෝජි කේලවත් එන්න තමයි තියෙන්නේ මගේ සල්ලි අපරාධි කියලා. ඉතින් අපි අපේ පළවෙනි ෂෝ එක මේ විදියට ඕගනයිස් කරා. කරනකොට අපිටත් ওই ප්‍රශ්නයක් තිබ්බ නේද ටිකට් කොහොමද විකුණගන්නේ කියන එක අපිට බරපතල ප්‍රශ්නයක් තිබුණා. अभी एक सोल्यूशन खोगाता ए सोल्यूशन पन तीन कथा कर पुलवा कॉमेडी कर पुलवा ए सोल्यूशन कदम हाय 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 सोल्यूशन थिंक मे अब तो बाकी नाम හසලක වයස 42ක් නේද උස 54යි බර 60යි උපංගම කොළඹ හරි ඒක තමයි අපි සෙලිවිෂන් එක අපි ඉතින් බැලුවා ඉතින් සම්පූර්ණ බයෝ එකකුත් ගන්න මේ දැන් මේ මගේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා දැන් සාමාන්‍යයෙන් සල්මාන් ඛාන්ගේ පින්තූරයක් එහෙම දැම්මම සල්මාන් ඛාන්ගේ පින්තූරේ බලලා තමයි චිත්‍රපටිය බලන්න එන්නේ. ෂාරුක් ඛාන්නුත් එහෙම තමයි. නැත්තම් ලස්සන නිලියෙක්ගේ පින්තූරයක් එහෙම දැම්මම එනවා. ඔව්. දැන් අපේ සොලියුෂන් එකක් වුණාට මේ ඇත්තටම කිව්වොත් මේ ඔයාගේ මූණ බලලා ෂෝ එකට එන්න පුළුවන් කමක් නැහැ නේ. මේ මූණ එච්චරටම මේ මේ මොකුත් නැහැ නේ කිසි ගැටයක්. ඒ කියන්නේ දැන් මේ ළඟදී මම මූවී එකක් බලන්න ගියා විජේගේ. ලියෝ කියලා.
ඒකේ විජේගේ ලුක් එකට ඒ වයිබ් එකට තමයි ගියේ. ඉතින් ඔයාගේ එහෙම නැහැ නේ අය. අපිට අපිට හිතා ගන්නත් බෑ අපි වගේ සොලියුෂන් එකක් ගත්ත කියලා ඉවරලා. වෙන කරන්න නැති හින්දා තමයි දාගත්තේ. මේ අපේ ෂෝ එකේ නම ලා මකලෝ කේ කේ ලා මකලෝ කේ. ඒක ඉතින් අපේ සොලියුෂන් එක තමයි මේ. දැන් බලතන දැන් මොකද්ද කියන්නේ? දැන් මං කැතද ඒකද? ඔව් ඒක අපි වෙන විදිහකට කැත කියලා අපි කෙලින්ම කිව්වේ. ඒ වගේ ඉතරිදුනෝ. නෑ මං ඉතරිද නෑ මං කියද. බල දැන් මේ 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 YouTube show එක කරන්නේ මං කැතයි කියන එක ඔප්පු කරන්නද අපරාධේ? නෑ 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 කැතයි කියන එකට වඩා නෙවෙයි. ඔව් මේ කැතයි කියන එක තියෙනවා තමයි ඒක ඒක පැත්තකින් තියාගමු. නමුත් ඒ අස්සේ කොහමද මේ මේ ටිකට් ටික විකුණගත්තේ කියන එකද? කැත කියන්නේ මිනිස්සුන්ට ලේසියෙන් බලන්න හම්බෙන්නේ දැන් නේද? मटा प्रश्न सामान्युमट पट लसन හරිද කරන්නේ කුපාටි වැඩම ඔව් ඔව් පොඩ්ඩක් ලා බලකට වෙපා වෙනවා මාත් එහෙම ඇති තමයි ඒක නේ මූණත් කැතයි කරන්නත් කැතයි බලකට වෙපාත් වෙනවා හිතත් කැතයි ඔව් එතකොට මිනිස්සුන්ට හිතනවා ඇති ටිකට් අරන් බලන්න තමයි ඉවෙන්ට් එක කොහොම හරි මේ දැන් මේ සොලියුෂන් එක හොයනකොට අපිට ලොකු තව ප්‍රශ්නයක් මතු වුණා ඒක තමයි අපි ඇත්තටම හිතන් හිටියේ මේකේ ටිකට් ටික නිකන් මේ පරංගිය කෝට්ටේ වගේ ගිහිල්ලා වටේ ගිහිල්ලා හෙන්න ස්ලූ වෙයි කියලා ඉවර. හෙමින් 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 ගිහිල්ලා නේ දෙසැම්බර් 9 වෙනිදාවත් ටිකට් ටික ඉවරුනොත් කියලා බැලුවේ. හම් මේ ඇතියන්තන් එහෙම කියලා විකුණනයි කියලා. ලොකු ප්‍රශ්නයක් තියෙනවා දැන්. ටිකට් ටික විකිනලා ඉවරයි. දැන් ටිකට් විකිනිච්ච එකේ අපිට සෑහෙන ප්‍රශ්න ගොඩක් තියෙනවා. දැන් ටිකට් ටික විකිනිච්ච එකේ කියන්නේ සාමාන්‍ය විකුණනවා කියන්නේ සන්තෝෂ වෙන්න ඕනේ දෙයක් නෙමෙයි මචං. ටිකට් ටික විකිනිච්ච එකේ උඹට තියෙන ප්‍රශ්නේ මොකද්ද කියන්නේ? අයියෝ කෝල් එනවා කෝල් එනවා මචං ඉවර යන්නේ WhatsApp message වලට උත්තර දීලා ඉවර යන්නේ. ටිකට් ටිලර් දැන් අපේ මිනිසුන්ගෙත් කොහොමද තියෙනවනේ දැන්. බග්ගර තැපේ දැන්. දැන් අපි දැන් show එක බලන්න ඕන ඕන ඌමනාවෙන් ටිකට් ටිලර් මිනිසුන්ට ඒව මේව කියනෝ නෙවෙයි. එහෙම නෙවෙයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ එහෙම ටිකට් හොයන එක හොඳයි. කමන්නේ. දැන් sold out කියලා කිව්වහම ඒ sold out ද එකක් නැද්ද ගන්න sold out කියන්නේ බා sold out හරි කොහොම තියෙනවද ඉතින් අර මන් දකින්නවා මේ දැන් FB එකේ ඔය තියෙන මේ ඔය ට්‍රේඩින් පේජස් තියෙන්නේ එක එක ප්‍රොඩක්ට් විකුණන ඒවා දානවනේ දැන් මේ ප්‍රොඩක්ට් එක මෙච්චරයි ඩිලිවරි ගාස්තු මෙච්චරයි කොළඹ නම් ඩිලිවරි ගාස්තු මෙච්චරයි කොළඹින් ගලිය නම් මෙච්චරයි කියලා ඔක්කොම විස්තරය දාලා තියෙන ඒවා නිකමට බලපන් කමෙන්ට් සෙක්ෂන් එකේ ප්‍රයිස් ප්ලීස් කවුද මන්ද මොනතරම් විස්තර දාලාද ප්‍රයිස් ප්ලීස් අරක බලන්නේ ඒ කියන්නේ මොනවද දන්නේ බලලා තියෙනවා මොනවද දන්නේ බලන්න ඒකේ දාලා තියෙනවා ගාන කීයද කියලා දාලා තියෙනවා සමහර වෙන් අහනවාද එකක ගාන දාලා තියෙනවනේ මේ එක පීස්සක් 990 මේකෙන් පහක් ගන්නවද පහක් ගන්නවද බෝ ඔක පහෙන් ගන්නවද කියලා බලන්න ගන්න ඒක අපි ඒකත් ගහන්න ඕනේ දැන් ඒ වගේ තමයි දැන් ওই පෝස්ටර් එකේ අපි බලලා බලලා මචං පෝස්ටර් එක හදද්දී ඒකේ දැම්මා ටිකට් එකේ ගාන ඩේට් එක තැන ওই ඔක්කොම විස්තර ටික තියෙනවා ඔය විස්තර ටික ආයි අපෙන් අහනවනේ මචං මෙසේජ් කර මෙසේජ් කරලා ඉන්බොක්ස් කරලා අහනවා ටිකට් එක ගත්තටත් පස්සේ මේ ඈ මේක දැන් ඉන්න වැඩි ටිකට් එක අරගත්තේ උනොත් අහනවා ඒක අරගත්තට පස්සේ මේ මට ඇවිල්ලා කෝල් එන මේ මල්ලි මේ ෂෝ එක කවද්ද තියෙන්නේ කොහෙද තියෙන්නේ කීයටද තියෙන්නේ කියලා ඉවරලා එහෙම අහන තියෙනවා ඒ කියන්නේ ටිකට් එක අරගත්ත මිනිස්සු පෝස්ටරේ ගහලා නැත්නම් ඔක්කොම විස්තර කිව්වට පස්සේ ආ හරියට thank you මල්ලි මම ටිකට් ගත්තා ආ එහෙනම් මොනවා බලන්නද ගත්තේ ටිකට් එක මෙහෙමනේ අර ලින්ක් එක තිබිලි ඉවරලා අර ගිහිල්ලා ක්ලික් කරලා ඉවරලා බලන්න ඇති ඉතින් මන් දන්නේ එහෙම ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා ඉතින් ඕකේ අනිත් පැත්තකුත් තියෙනවා අර ට්‍රේනින් පේජ් වල මේ අර දැන් දැම්මහම සමහර ඒවා දාන්නේ නැහැ කිසි වැඩි විස්තරයක් ප්‍රොඩක්ට් එක විතරයි පෙන්නන්නේ මේක ගන්නුවාන් අයිලන්ඩ් වයිඩ් ඩෙලිවරි අවේලබල් වගේ එකක් දානවා කෑෂ් ඔන් ඔක්කොම ඩෙලිවරි ඔක්කොම ඒවා තියෙනවා කියලා දානවා ගාන දාන්නේ නැහැ හරි ඒකේ මචං 500ක් විතර අහලා තියෙනවා ප්‍රයිස් ප්ලීස් ප්ලීස් අන්තිම එක ප්ලීස් ප්‍රයිස් කියලා සමහරු පී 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 ඒ හැමෝටම හම්බෙන උත්තරය මචං
inbox please ඒක ඇරද ඔහුගේ පෙට්ටිය ඇතුලේ ත්‍රික් ගන්නවද අපි කාඩ් එක බලන්න දැන් සමහරුන් ඒකෙත් මචං WhatsApp නම්බර් එකක් දානවා ඒකට කතා කරා ඒකට කතා මෙසේජ් කරනවා ඒකට උඹ කතා කරලා මොක් කරී දැන් කියමුකෝ උඹ සපත්තුවක් ගැන ඇව්වා කියලා ඊට පස්සේ ඌ විකුණන මේ ස්කූට් එක විස්තර ටික එනවා ඒකට ඊට පස්සේ ඒකට එනවා ඔක්කොම ටික එනවා දැන් මේකේ මේ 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 අපිට ඊළඟ පාර වගේ හිම වැඩක් කරනකොට කරන්න තියෙන මේ වගේ තමයි inbox please එහෙම දාන්න කියලා තියෙනවා දැන් මේකයි වැඩේ දැන් ෂෝ එක තියෙන්නේ ආපෝ පාරක් කියනවා නොවැම්බර් 11 වෙනිදා BMICH එකේ මිහිලක මැදුරේ රෑ 7 ඉඳලා 9ට මේක ලංකාවේ පළවෙනි වතාවට කොමීඩියන් කෙනෙක්ගේ ස්පෙෂල් එකක් මේක පළවෙනි වතාවට වෙන වැඩක් ඉතින් හසලක තුෂාර ස්පෙෂල් එකක් දැන් ස්පෙෂල් කිව්වම මොකද්ද ස්පෙෂල් කියලා අහන්න එපා අහන්න එපා ඒක ඇවිල්ලා ටිකට් ගත්තනේ ඇවිල්ලා බලන්න නැත්තම් පොඩක් ඉන්ටර්නෙට් එකේ තියෙනවානේ පොඩ්ඩක් බලන්න ස්පෙෂල් කිව්වම මොනවද ඒ මොකද්ද කියලා බලන්න Google කරලා බලන්න අතරම ලංකාවේ ෆස්ට් ටයිම් නේද කියන්නේ පළවෙනි වතාවට ස්ටෑන්ඩ් අප් ස්පෙෂල් එකක් තියෙන එකනේ අපි ගොඩක් අපි කරපුවත් ඔක්කොම gigs ඔව් duo කරලා තියෙනවා ඔක්කොම duos ගියේවා නැත්තම් gigs තමයි තිබිලා තියෙන්නේ ඉතින් පළවෙනි වතාවට ස්පෙෂල් එකක් මේ දැන් මෙහෙමනේ දැන් මේ ප්‍රශ්නේ මෙහෙම යන ගමන් මේ සොලියුෂන් එක හම්බුණානේ දැන් මේ සොලියුෂන් එකේ හින්දා තව ප්‍රශ්නයක් මතුවලා තියෙන්නේ ඒ කියන්නේ සොලියුෂන් එකත් එක්ක buy one get free වගේ ප්‍රශ්නකුත් ඇවිල්ලා ප්‍රශ්නයක් කියන්නේ දැන් ටිකට් සාමාන්‍යයෙන් අපේ ගන්න කට්ටිය දැන් මම හිතන්නේ ඔයා මම හිතන්නේ පොඩ්කාස්ට් තුනක විතර කිව්වා ගන්න යනවා ගන්න යනවා ටිකට් වේගෙන් යනවා ඉවර වෙයි ගන්න කියලා ඒ ඔක්කොම අහන් ඉඳලා ගන්න බැරි වෙච්චුන් ණයෙන් හඳන සෙට් එකක් ඉන්නවා දැන් लोटस रूम लोटस रूम නෙළුම් වයිට් එක තියෙනවා නෙළුම් නෙළුම් එකක් නෙළුම් කාමරේ නේද නෙළුම් කාමරේ කුළු නෙළුම් කුළු නෙවෙයි නෑ ඕක ඇවිල්ලා ඔතන නෙළුම් කාමරේ කියලා කිව්වට එදාට මගේ දෙසැම්බර් 3 ෂෝ එක තියෙන දවසට ඔතන නෙළුම් කියලා අදහස් කරන්නේ නෙළුම් නෙළ කට දිගාරේ නෙළනවා ඒක වෙච්චර අත දිගාරලා නෙවෙයි කට දිගාරලා දෙසැම්බර් 3 ලාමක ලෝකේ අපේ දෙවන ෂෝ එක තියෙනවා නෙළුම් කාමරේ BMICH එකේ ලෝටස් රූම් එකේ ඒත් හවස 4ට තමයි ඒකත් ස්පෙෂලි මේ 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 ටිකට් ගන්න බැරි වුණා තව සතියක් බලන් ඉන්න කියලා හිටියා පඩි හම් වෙනකන් හිටියා කියලා උම කතන්දර ගොඩාක් කියපු කට්ටිය වෙනුවෙන්ම තමයි මේ වැඩේ කරලා තියෙන්නේ අනිත් එක හරියටම බැලුවොත් මාසෙකට වැඩි කාලයක් තියෙනවා ආයිනම් එන්න එපා ටිකට් ඉවරද කියලා අහගෙන මාසයක් තියෙනවා දවස් 30ක් තියෙනවා පාඩුවේ පඩි හම් වෙනකම් වැටලා ඉඳලා හරි ඕන දෙයක් කරගෙන ඉවරලා ඊට පස්සේ රත්තරම් බඩුවක් උගස් තියලා හරි ටිකට් එක ගන්න වටිනවා ඈ වටින ඉන්වෙස්ට්මන්ට් එක දැන් ඕන්නම් මේ බිස්නස් අයිඩියාස් දෙන්න පුළුවන් ඕන්නම් 11 වෙනිදා ෂෝ එකට ටිකට් ගත්ත කට්ටියට ඒගොල්ලන්ට පුළුවන් 11 වෙනිදා ෂෝ එකේ ටිකට් දාගෙන ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා මිනිස් හොයනවා ඒ ටිකට් එක ප්‍රයිස් එක ඩබල් කරලා කාටරි විකුණලා ඒ සල්ලි වලින් ගාන කතේ දිතුරු කරගෙන දෙසැම්බර් 3 වෙනිදා ෂෝ එකට ටිකට් දෙන්න පුළුවන් අන්න එහෙම කරන්න පුළුවන් ඔව් මරු අයිඩියා එක එහෙම කරන්න පුළුවන් මේ අපි අයිඩියා දුන්නට මචං අර අපි හැමදාම කියන්නේ අපි වග කියන්නේ නැහැ ඒකට ඕ අර ඒ වගේවා තියන අර Apple in loan අරගෙන ටිකට් එකම අරගෙන එන්න එපා ඒ ඒ වටේම අපි වග කියන්නේ අපි වග කියන්නේ නැහැ ඕවට විකාර නටන්න එපා එපා ඉතින් අපේ ඊළඟ ෂෝ එක ලා මකලෝ කේ දෙවනි ෂෝ එක තියෙනවා දෙසැම්බර් 3 වෙනිදාට 7 ඉඳන් 9ට ලෝටස් රූම් එකේ එමෙ නැත්තම් හසරකයකට අපිට කියනවා සිංහලෙන් කියනවා නෙළුම් කාමරේ නෙළුම් කාමරේ දැන් මට මට ලාවට දන්න විදියට ඒකෙත් දැන් අපි දෙන්න දෙන්න සොලියුෂන් වගේ ඔයත් මොකක්ද සොලියුෂන් එකක් දෙනව නේද කට්ටියකට ඕක ඇතුලේ ඔව් යම් කාරණා කිහිපයකට සොලියුෂන්ස් කිහිපයක්ම දෙනවා එන්න එදාට වටපිට බැලුවාම මේ කාලේ ජීවත් වෙනකොට මේ කාලේ සිද්ධ වෙන දේවල් දිහා බලන් හිටියාම එන ප්‍රශ්න කිහිපයකට හරි ලස්සන සොලියුෂන්ස් ටිකක් දෙනවා. සුපිරි සොලියුෂන්ස් ටිකක් දෙනවා. තමාරිට තව ප්‍රශ්නයක් ඇති කරලම යවන්න පුළුවන් මේකේ. ඔව් එහෙම වෙන්න පුළුවන්. වයර් පොඩ්ඩක් පැටලිලා යන්න පුළුවන්. දෙනවා. ඒ ඔක්කොටම හිත හදාගෙන ඉන්න ඕනේ. හදාගෙන ඉන්න ඕනේ. ඒකටම හිත හදාගෙන ඉන්න ඕනේ. ඉන්න ඕනේ.
ඔයිටික තමයි ඉතින් අපිට කියන්න තියෙන්නේ ඕ ඒ කියන්නේ දැන් පටල ගන්න තු මතක තියා ගන්න දෙසැම්බර් 3 ලා මකලෝකේ දෙවනි දර්ශනය දෙවනි ෂෝ එක තියෙනවා දෙසැම්බර් 3 ඉරිදා දවසක් හවස 7 ඉඳන් 9 වෙනකම් BMICH එකේ ලෝටස් රූම් එකේ තියෙනවා ටිකට් මිනිස්ට්‍රි එකේ ටිකට්ස් තියෙනවා ලින්ගික පල්ලෙහා තියෙනවා ලින්ගික පල්ලෙහා තියෙනවා ටිකට් මිනිස්ට්‍රි ගිහලා ටිකට් ගන්න දැන් මාසයක් තියෙනවා කියලා ආයි ඉඳලා ආයි නටන්න නැතුව අපි නේද ඔව් ඒක දැම්ම ගන්න අනිත් එක මේ දැන් රට ඉඳලා නිමාඩුවට එන සෙට් එකක් ඉන්නවා නම් ඔන්න ඔයගලන්ටත් පොඩි chance එකක් තියෙනවා show එක බලා ගන්න පුළුවන් දවස් පොඩ්ඩක් එහෙම කරගෙන නේද show එක බලන්න එහෙනම් සෙට්ඩ් ඒන ටිකට් එකනේ ඉතින් අපි ගෙවන්නේ නැහැ ඔයගොල්ලෝ පොඩ්ඩක් රට ඉඳන් එනකොට ඕ ඒවට බෑනේ ඉතින් ඒව කරන්න බෑ ඉතින් මේ ඉතින් ඔච්චරයි ඉතින් ඔච්චර තමයි හරි හරි එහෙනම් අපි අදත් solution එකක් දුන්නා දුන්නා හොඳ solution එකක් පණ තියෙන solution එකක් ඒක අරන් අර මාරේ ඩිට් එකක් තියෙනවා ඔයගොල්ලන්ට බාර වැඩ පුළුවන් නේද එනික අපි ඉස්සරහට උම අය ගෙන්නන්න හදන්නේ ගෙන්නන්න හදන්නේ මේව කරලා ගෙන්නනකොට අපි හිතනකොට මෙහෙම එනවා ඉතින් අපි ආයේ හම්බෙනකම් මම නට් මම බෝල්ට් එහෙනම් නට් ඇන් බෝල්ට් එක අපි හම්බෙමු නොවැම්බර් 11 සහ දෙසැම්බර් 3 ජය ජය